ආයුබෝවන්. Good afternoon. Good evening. Good afternoon. පසුරු 2:04යි දැන් ඉතින් වෙලාව. ඉතින් අද අපි අලුත් වැඩක් අරගෙන ඇවිල්ලා ඉන්න ඔබේ සෙත් නිවහනේ. 2026 අවුරුද්ද කියලා කියන්නේ අලුත් වර්ෂයක් නේ. ඉතින් අලුත් වර්ෂයත් එක්ක අලුත් වැඩක් අපි අරගෙන ඇවිල්ලා තියෙන බලමු මේ වෙනස අපේ කට්ටිය කොහොමද වැළඳගන්නේ කියලා නේද? ඉතින් හදවතින්ම වැළඳ ගන්න කියලා ඔබට ආරාධනා කරනවා ට්‍රෙන්ඩ් විත් සෙත්. ඉතින් ට්‍රෙන්ඩින් යන සින්දු තමයි මේ හෝරාවේ ඔයාට ඇහෙන්නේ. ඉතින් මේක චාට් ෂෝ එකක්. සින්දු 10ක් තියෙනවා මේ චාට් ෂෝ එකේ. ඊට පස්සේ ඔයාට තියෙන්නේ චාට් ෂෝ එකේ ඔයා කැමතිම සින්දුව ෆස්ට් සෝං එක විදිහට පත් කරගන්න හැකියාව තියෙන්නේ ඔයාට තමයි. රයිට්, එහෙම නම් ඉතින් ඔන්න අපි දැන් මේ පැත්තෙන් වැඩ ටික පටන් ගන්න ලෑස්ති. ඉතින් අද අපි පළවෙනි දවස් විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපි අහගෙන ඉන්න අපේ යාළුවන්ට. සාමාන්‍යයෙන් කමෙන්ට්ස් තියෙනවානේ. හොඳ කමෙන්ට්ස්, එතකොට සමහර වෙලාවට නරක කමෙන්ට්ස් එහෙම තියෙනවානේ. හොඳ, තව මෙහෙම වෙන්න ඕනේ. මෙහෙම නොවුනා නම් හොඳයි. අදහස්, යෝජනා, චෝදනා. ඒ හැම දෙයක්ම ඉතින් ඕනම ගමනක තියෙන දේවල්නේ. සාර්ථක ගමනකට ඉතින් ඒ දේවල් හැම දෙයක්ම අවශ්‍යයි. හරි, එහෙමනම් ඉතින් ඔබේ අදහස්, යෝජනා, චෝදනා හැම දෙයක්ම මේ පැත්තට එකතු කරන්න මතක් කරන ගමන් එහෙමනම් ඉතින් අපේ අද පළවෙනි වැඩසටහන මේ විදිහට ලෑස්ති දිග හරින්න. ට්‍රෙන්ඩ් විත් සෙත්. ඉතින් දිගටම අපිත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඉරිදා දහවල් 2ට අපි ඉන්න ඔබත් එක්ක හවස 3 වෙනකන්. දැන් ඉතින් අපේ චාට් ෂෝ එකේ සින්දු ටික අපි කට්ටියට එළි දක්වමුද? මොකද කියන්නේ? රයිට්, එහෙමනම් ඉතින් අපි කියවනේ අපේ චාට් ලිස්ට් එකේ තියෙනවා සින්දු 10ක් කියලා. හරි, බලමු එහෙමනම් සින්දු 10 මොනවද කියලා. Today Chart List. මේ හිත සනසම ඇතිනා නුඹ ළඟ ඉඳ නැතු සැලෙනා නුඹ මගේ කියු කවියේ මා මට ආයෙ ඕනා නුඹ ගාව ඉන්න ඕනා කාලේ තෙවුල් ප්‍රේමේ නම් ආයෙ නොවේ කියා. ප්‍රේම ලෝකේ පායා ඒවි මාගේ සුදා චන්ද්‍ර මිදුලේ පායා. එහෙම බැලුවාම මාගේ දිහා එහෙම බැලුවාම මාගේ දිහා රැයේ නිදිනේ නා. ආවා ආවා මං ගාවට පායා සඳි සුදු වලාකුළින් පැන්නා දොරාවා මහ මහා යොන්ද තිනල්ලා කියා මගේ සදාතනේ ආලය ඉල්ලා. යන කිය නැමගතට තැනේ දේවදූතියක් දෙනෙත පිනාවේ ඒ අසරැල් හිමි මටද නුබේ. This boy she's on my mind. සඳක් වෙලා මැනරම් පහන් කරලෙන් නොලෙන් මුතුමල් මදක් පමා නොවියන් පුදන්නකො වෙතෙන් ගෙල්ලි මුතුරන්. 18 වන්නම් ඔ කැරකෙන්නම් දෙන හිත මං ගානේ හවසට එහෙනම් ඔ මම එන්නම් කෙල්ලේ නුඹ එනවානේ. ඉඳන් වී ආවා මතක් වෙලා ඔයලා හැඟුමක රස කෑවි නුඹත් අර මාව මත් කරනා තව හාදුවක් ඕනේ නම් වී ආවා මතක් වෙලා ඔයලා හැඟුමක රස කෑවි. කොල්ලෝ එක්ක අඩිය ගාලා පුරුද්දකුත් නෑ මම මේ දුකට නටන්නේ නටලා සින්දු කියන්නේ. හිට් වෙන සුපිරිම සින්දු සෙට් එකක් එක්ක අපි ඉන්නවා අද සිට හැමදාම ඉරිදා දවස්වල. දහවල් 2 ඉඳන් ඔන්න හරියටම හවස 3 වෙනකන් අපි ඉන්නවා. සන්ඩේ ඔයාට පුළුවන් ෆන් ඩේ කරගන්න. ඉතින් ෆුල් හැපනින් ඩේ එකක් කරගන්න අපිත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරන ගමන් දැන් අපේ චාට් ලිස්ට් එක අපි ඔයාට දීලා ඉවරයි. දැන් මෙතැන් සිට ගීතවල අංක පිළිවෙල. ඒ කියන්නේ පළවෙනි ගීතයද නැත්නම් අන්තිම ගීතයද ඔබ කැමති විදිහට තමයි මේ ගීතවල පෙළ ගැස්ම අද සිට දිග හැරෙන්නේ. ඔව්, දැන් සින්දු 10ක් තියෙනවා අපේ චාට් ලිස්ට් එකේ. ඉතින් මේ සින්දු 10න් ඔයාට පුළුවන් ඔයා කැමති සින්දුව අද දවසේ නෙමෙයි. ඉතින් අපි අද දවසේදී ගීත 10 පෙළ ගැස්සනවා මෙන්න මේ විදිහට එකේ ඉඳලා 10 වෙනකන්. ලබන සතියේ ඔයාගේ අදහස අනුව තමයි, ඔයාගේ වෝට් එක අනුව තමයි මේ චාට් ලිස්ට් එක තේරෙන්නේ. ඒ කියන්නේ ඉතින් සමහරට අද මේ 10ට තියෙන තැන හෙට පළවෙනිය වෙන්න පුළුවන්. ලබන සතිය වෙනකොට පළවෙනි තැන ඉන්න පුළුවන් ඒ සින්දුව. ඉතින් ඔබ කැමති ගීත අපිට මැසේජ් එකක් දාන්න. කෝල් එකක් දෙන්නත් පුළුවන්. 875 81 81 මැසේජ් එකක් දාන වැඩේ කරන්න පුළුවන්. 03 1222 81 81ට කෝල් එකක් දාලා කියන්න මම කැමතිම සින්දුව මෙන්න මේ සින්දුව කියලා අපි ඔබ කැමති සින්දුවේ සිට සින්දු ටික පෙළගස්සන්න. Hello ZFM. Hit වෙන සුපිරිම සින්දු සෙට් එකක් එක්ක. මට ආයෙ ඕනා නුඹ ගාව ඉන්න ඕනා. සන්ඩේ ෆන් ඩේ කරගන්න. මූඩ් ෆික්ස් කරගෙන අහමු. Trend with Seth Chart Show. ඉරිදා දහවල් 2ට.